ආයිබෝවන් කුකින් හට්ටන්ගේ YouTube channel එකට අදත් ඔයාලව ආදරෙන් පිළිගන්නවා. මම අද මේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන ආවේ රසම රස බිත්තර බිරියානි රෙසිපි එකක්. මේ බිරියානි එකේ තියෙන විශේෂත්වය තමයි මම මේ බිරියානි එක හදාගත්තේ ගෙදර තියෙන කුළුබඩු දාලා. ඉතින් ඔයාලට හරිම පහසුවෙන් මේ වීඩියෝ එක බැලුවොත් මේ වගේ රසම රස බිත්තර බිරියානි එකක් හදාගන්න පුළුවන්. මම අද බිරියානි එක හදාගන්නේ 4 ග්‍රෑම් 500කින්. මෙතන සෝදලා පිරිසිදු කරගත්ත කීරි සම්බා 4 ග්‍රෑම් 500ක් තියෙනවා. මම ඒකට ලුණු කුඩු එකතු කරගන්නවා. ඒ වගේම කහ කුඩු තේ හැඳි කාලක් එකතු කරගන්න ඕනේ. බත් එකේ ලස්සන පාට එන්න. ඒ වගේම යහමින් ලම්පේ කපලා මේකට එකතු කරගන්න. දැන් තව දෙයක් තමයි මේකට අපි බටර් හරි පොල් තෙල් හරි එකතු කරගන්න ඕනේ. මට අද එළඟ තෙල් තියෙන හින්දා මම එළඟ තෙල් එකතු කරගන්නවා. තෙල් එකතු කරගන්නකොට මේස හැඳි දෙකක ප්‍රමාණයක් තමයි එකතු කරගන්න ඕනේ. ඊළඟට බත උයා ගන්න ඕනේ. බත උයා ගන්න වෙන්දට වතුර තියෙන ප්‍රමාණයට වඩා අඩුවෙන් වතුර තියලා බත් එක උයා ගන්න ඔයාලා. මොකද අපි මේක දෙවෙනි පාරට පොඩ්ඩක් උයා ගන්න ඕනේ නිසා. දැන් මම මේක ලිපේ තියලා උයා ගන්නයි සූදානම් වෙන්නේ. මේ තියෙන්නේ මම අඩුවෙන් වතුර දාලා උයාගත්ත බත් එක. ඔයාලට පේනවා ඇති. හොඳටම මේ බත් එක තැම්බිලා නැහැ. මේ විදිහට හැලෙන ගානට තියෙන්නේ මේ ප්‍රමාණයට තමයි ගන්න ඕනේ. දැන් මම ඔයාලට පෙන්නන්නම් මේ බිරියානි එක මම හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම බත් එක උයා ගන්න නැති භාජනයකට තෙල් මේසැඳි 4ක් විතර එකතු කරලා කුරුඳු පොතු, කරදමංග, කරාපු නැටි 5ක් විතර තෙම්පරාදු කරගෙන ඒකට ඊට පස්සේ ලුණු, සුදු ලුණු මේ විදිහට දිගට පලාගත්ත හම්මිරිස් ටිකකුත් එකතු කරලා ටික වෙලාවක් තෙම්පරාදු කරගන්න ඕනේ. මේ ටික හොඳට සුවඳ එන තෙම්පරාදු වුණාට පස්සේ අපි මේකට හපාගත්ත තක්කාලි ඒ වගේම කරපිංච ටිකත් එකතු කරගන්නවා. දැන් මම මේ වෙලාවේදී මේකට කරපිංච ටිකයි තක්කාලි ටිකයි එකතු කරගන්නවා. මම ඔයාලට මුලින් සඳහන් කළා වගේ මම මේකට බිරියානි පවුඩර් ඒ වගේම කීරි කිසිම රසකාරකයක්වත් භාවිතා කරන්නේ නැහැ. ගෙදර තියෙන කුළුබඩු වලින් තමයි මම මේ බිරියානි එක හදාගන්නේ. ඒ වගේ ඒ වුණාට හරිම රසට හදාගන්න පුළුවන්. මේ වගේ තක්කාලි ටික චුට්ටක් මෙලවුණාට පස්සේ මම කුළුබඩු ටික එකතු කරගන්නවා. මම මුලින්ම මිරිස් කුඩු මේස හැන්දක් එකතු කරගන්නවා. ඊට පස්සේ අමුතුණු බහ කුඩු මේස හැඳි භාගයක් මම මේකට එකතු කරගන්නවා. මම මේ ප්‍රමාණවල කියන්නේ 4 ග්‍රෑම් 500කට හරියන්න. ඒ වගේම තමයි මේකට මම මේ වෙලාවේදී රස අනුව ලුණුත් එකතු කරගන්නවා. මේ සේරම දේවල් ප්‍රමාණවල් මම පහළ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම්. ඔයාලට ඒකෙන් බලලා හරියට මේ රෙසිපි එක හදාගන්න පුළුවන්. ඊළඟට මේ ටික තව චුට්ටක් මැලවුණාට පස්සේ මම මේකට පොල් කිරි එකතු කරගන්නවා. පොල් කිරි එකතු කරගන්නකොට පොල් කිරි මම මේකට එකතු කරගන්නේ පොල් කිරි මිලිලීටර් 300යි. දැන් පොල් කිරි ටික දාලා මේක හොඳට පොල් කිරි ටික නැටෙන්න උයා ගන්න ඕනේ. දැන් මේ වෙලාවේදී පොල් කිරි ටික හොඳට නටනවා. ඒ නිසා මම තඹගත්ත බිත්තර ටිකක් මේකට එකතු කරගන්නවා. තඹගත්ත බිත්තර ටිකටත් චුට්ටක් තුණු පහ අල්ලන්න මේ විදිහට හැන්දෙන් එහා මෙහා කරලා ඊළඟට අපිට කරන්න තියෙන්නේ අපි බාගෙට උයාගත්ත බත් ටික මේකට එකතු කරගන්න එක. දැන් මේ වෙලාවේදී මම උයාගත්ත බත් ටිකත් මේකට එකතු කරගන්නවා. මම ඒකයි ඔයාලට කිව්වේ වතුර අඩුවෙන් තියලා බත් එක උයා ගන්න කියලා. මොකද මේ පොල් කිරි වලින් අපි හදාගත්ත කරි එකෙත් බත් එක මම දැන් තව ටික වෙලාවක් උයා ගන්න සූදානම් වෙන්නේ. දැන් හොඳට හොද ටික බත් එකේ මිශ්‍ර වෙන්නේ මෙහෙම කලවම් කරලා පියනකින් වහලා බත් එක මදගින්දරේ උයා ගන්න.
ඒ අතරතුරේ මම රත් වෙච්ච තෙල් එකකට හීනියට ලියාගත ලුණු ගෙඩියක් එකතු කරලා ලුණු ටික රන්වන් පාට වෙනකම් බැද ගන්නවා. මම මේක බැදගන්නේ බුරියානි එක තව රස කරන්නයි ලස්සන කරන්නයි එකතු කරගන්න. දැන් මේ වෙලාවේදී මේ වගේ රන්වන් පාට වුණාට පස්සේ ඒ ටික ලිපෙන් බා ගන්නවා. ඊට පස්සේ මම කරපිංචා ටිකකුත් බැද ගන්නවා. ඒ බැදගත්ත ලුණු ටිකයි කරපිංචා ටිකයි මේ වගේ දැන් අපේ බත් එක හොඳට තැම්බිලා තියෙන්නේ. බත් එකට උඩින් ඉහලා බත් එකට එකතු කරගන්න ඕනේ. දැන් මේ ටික බිත්තර ටික පොඩි වෙන්නේ නැති වෙන්න හොඳ ලස්සනට හැඳිමි ටිකෙන් හුරු ගාලා ඔයාලට මේක පිළිගන්නන්න පුළුවන්. ඉතින් හරිම ලේසි හරිම ඉක්මනින් අපේ ගෙදර තියෙන කුළු බඩු වලින් රසම රස මේ වගේ බිත්තර බිරියානි එකක් ඔයාලට හදාගන්න පුළුවන්. මම බිත්තර බිරියානි එක හදාගන්නත් ඉවරයි. ඔයාලත් මේ රෙසිපි එක try කරලා බලන්න. හරිම රසයි ඒ වගේම හරිම සුවඳයි. අපිට අඩු වියදමකින් ගෙදරදිම මේ වගේ රසම රස බිරියානි එකක් හදාගන්න පුළුවන්. ඉතින් අදත් මම ඔයාලට හරිම ආදරෙන් ආරාධනා කරනවා අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න කියලා. අපිත් එක්ක අද අලුතෙන් එකතු වෙන යාළුවෙක් නම් ඔයාලට පුළුවන් අපිව subscribe කරලා එතන තියෙන bell icon එකත් click කරලා තියාගන්න. එතකොට අපි අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එක මාර්ගෙන් ඒ ගැන දැනගන්න පුළුවන් වෙනවා. මේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් like එකක් දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තමයි කමෙන්ට් එකකිනුත් ඔයාලගේ අදහස් තියන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.